සියලු දෙනාම අදත් මේ එකතු වෙලා ඉන්නේ Sex Ed LK YouTube channel එකට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අපි හැමදාම කතා කරන්නේ ඔයගොල්ලන්ගේ ලිංගික සෞඛ්‍ය ගැන වැදගත් වෙන කාරණා කියලා. විශේෂයෙන් අපේ බලන් ඉන්න අපේ channel එක බලන අය අපෙන් විශේෂයෙන් අහලා ඉවලා තිබුණා කොහොමද මේ ලිංගිකව බෝ වෙන රෝග. අපි දන්නවා අපි විශේෂයෙන් අපි වැඩසටහන් කීපයක්ම කරා මේ ලිංගිකව බෝ වෙන රෝග ගැන, HIV ඇතුළු අනෙකුත් ලිංගිකව බෝ වෙන රෝග ගැන. ඉතින් ඒ දේවල් සඳහා ඒ රෝග සඳහා කොහොමද හරියට පරීක්ෂණ කරගන්නේ, මොන කාලවකවානුවේද කරගන්න ඕනේ, ඔන්න වගේ දේවල්. ඉතින් ඇත්තටම අද මේ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙනවා මේ පරීක්ෂණ කටයුතු කරගන්න නිවැරදිම ක්‍රමය ඔයගලන්ට කියලා දෙන්න. එතකොට මුලින්ම අපි කතා කරමු ඇයි අපිට පරීක්ෂණයක් සිද්ධ කරගන්න වෙන්නේ කියලා. එතකොට මූලික කාරණා එතනදී දෙකක් තියෙනවා. එකක් තමයි ඇත්තටම අපිට යම්කිසි විදියකට අනාරක්ෂිත ලිංගික සම්බන්ධයක් වුණා නම්, අනාරක්ෂිත කියලා අපි කියන්නේ කොන්ඩම් එකක් පාවිච්චි කරන්නේ නැතුව යම්කිසි අපි දන්නේ නැති කෙනෙක් එක්ක, සමහරක් වෙලාවට දන්න කෙනෙක් වුණත් වෙනත් ලිංගික සම්බන්ධතා තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ අවදානමක් තියෙන විදිහේ යම්කිසි ලිංගික චර්යාවක් අපේ සිද්ධ වුණොත් අන්න එතනදී අපිට මේ සඳහා පරීක්ෂා කරගන්න වෙනවා, අපිට රෝග ලක්ෂණ තිබුණත් නොතිබුණත්. ඉතින් අනිත් අවස්ථාව තමයි අපිට හොඳටම විශ්වාස වුණත් අපි පවත්වපු ලිංගික සම්බන්ධයක් හරහා අපිට මේ විදිහේ රෝගයක් බෝ වෙන්න පුළුවන් කමක් නැහැ කියලා අපිට යම්කිසි රෝග ලක්ෂණයක් මේ ප්‍රදේශයේ පැමිණෙනොත්, ඒ වගේම තමයි මේ ලිංගිකව බෝ වෙන රෝග සම්බන්ධයෙන් විවිධ රෝග ලක්ෂණ තියෙන්න පුළුවන්. විශේෂයෙන් අපි ඒව කලින් වැඩසටහන් වලදී සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ වගේ රෝග ලක්ෂණයක් මත වුණත් අනිවාර්යෙන් මේ ලිංගිකව බෝ වෙන රෝග සඳහා පරීක්ෂාව සිද්ධ කරගන්න අවශ්‍ය වෙනවා. ඇත්තටම ගොඩක් අය අපෙන් අහන ප්‍රශ්නයක් තමයි මොනවද මේ සඳහා කරන්න ඕනේ පරීක්ෂණ කියලා. ඉතින් ඇත්තටම මේකට මම උත්තරයක් දෙනවා නම් මුලින්ම මට කියන්න තියෙන්නේ අපි කරන්න ඕනේ පරීක්ෂණ තීරණය වෙන්නේ අපිට තිබුණේ මොන වගේ ලිංගික සම්බන්ධයක්ද කියන එක මත. ඉතින් ඇත්තටම මෙහිදී මොන වර්ගයේ පරීක්ෂණද කරන්න ඕනේ, ඒ වගේම තමයි අපි නියදියේ එහෙම නැත්නම් සාම්පල් එක ගන්න ඕනේ කොතනින්ද කියන එකත් තීරණය කරන්නේ අපි පවත්වපු ලිංගික සම්බන්ධයේ අනුව. උදාහරණයක් විදිහට ඇත්තටම කියනවා නම් ගුද මාර්ගයේ සම්බන්ධ වෙච්ච පුද්ගලයෙක්ගේ අපිට ක්ලැමීඩියා සහ ගොනෝරියා සඳහා විශේෂයෙන් අපිට සාම්පල ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අපිට ගුද මාර්ගයෙන් ඒක සම්බන්ධ නියදිය ලබා ගැනීම සිදු කරන්න ඕනේ. ඒ වගේම තමයි මුඛ මාර්ගයේ සම්බන්ධය තිබුණ කෙනෙක් නම් ඒ විදිහට මුඛ මාර්ගයෙන් සමහරක් වෙලාවට අපිට ඒ සාම්පල් එක ගන්න අවශ්‍ය වෙනවා. එතකොට පොදුවේ ගත්තම ඇත්තටම අර විදිහේ ලිංගික සම්බන්ධයක් සිද්ධ වුණා නම් අවශ්‍ය කරන පරීක්ෂණ වෙන්නේ අපි සාමාන්‍යයෙන් අපි රුධිර පරීක්ෂණ සිද්ධ කරනවා. රුධිර පරීක්ෂණ වලදී මූලික තැනක් ගන්නවා HIV කියන පරීක්ෂණය. එතකොට HIV සඳහා අපිට පරීක්ෂාව කරගන්න ඕනේ. ඊට අමතරව සිෆිලිස් සඳහා අපි ලේ පරීක්ෂාවක් සිද්ධ කරන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම මතක් කරන්න අවශ්‍යයි සිෆිලිස් සඳහා පරීක්ෂා දෙකක් මෙතනදී තියෙනවා. VDRL කියන පරීක්ෂණය සහ TPPA කියන තහවුරු කර ගැනීමේ පරීක්ෂණය. මේ පරීක්ෂණ දෙකම ඇත්තටම සිද්ධ කරන්න ඕනේ සිෆිලිස් තියෙනවද කියන එක අපිට හරියට කියන්න අවශ්‍ය නැහැ. ඒ වගේම තමයි මම ඉස්සෙල්ලා කතා කරේ විශේෂයෙන් රුධිර පරීක්ෂණ ගැන. ඒ වගේම තමයි මෙහිදී ක්ලැමීඩියා සහ ගොනෝරියා කියන රෝග තත්ත්ව මේ ලිංගිකව බෝ වෙන්න පුළුවන්. අපි ඒ ගැන සඳහන් කරලා තියෙනවා අපේ කලින් වැඩසටහන් වලදී. ඉතින් ඒ වගේ රෝගවලදී ඇත්තටම අපි ලේ පරීක්ෂාවක් නෙවෙයි අපි පාවිච්චි කරන්නේ. ගොඩක් වෙලාවට පිරිමි කෙනෙක්ගේ නම් අපි මුත්‍රා මාර්ගයෙන් සාම්පල් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි සමහරක් වෙලාවට මුත්‍රා පරීක්ෂා කරලා අපිට මේ පරීක්ෂාවට යොමු වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ විවිධ පරීක්ෂා තියෙනවා. අර ඉස්සෙල්ලා මම සඳහන් කරා වගේ ගුද මාර්ගය, මුඛ මාර්ගය, ඒ වගේ තැන් වලින් අපිට නියදී අරගෙන සාම්පල් අරගෙන ඒ පරීක්ෂාවල් සිද්ධ කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි අපි සම්බන්ධය උනේ කාත් එක්කද කියන එක අනුව අපේ පරීක්ෂණ සමහරක් වෙලාවට වෙනස් වෙන්න පුළුවන්. විශේෂයෙන් දැනට අපිට තියෙන නිර්දේශ අනුව විශේෂයෙන් අපි සම්බන්ධ වෙලා තියෙන්නේ සමලිංගික සම්බන්ධය කියන පිරිමි සමලිංගික සම්බන්ධයක් සිද්ධ වෙලා තියෙනවා නම්. ඒ වගේම තමයි කාන්තාලිංගික ශ්‍රමිකයන් නැත්නම් අපි ගණිකාවන් කියලා හඳුන්වන අයත් එක්ක ලිංගික සම්බන්ධවල යෙදিলা තියෙනවා නම් ඒ වගේම තමයි වෙනත් අධිඅවදානම් කණ්ඩායම් එක්ක අපි ලිංගික සම්බන්ධවල යෙදিলা තියෙනවා නම් අර කලින් කියපු HIV සහ සිෆිලිස් කියන රුධිර පරීක්ෂණ දෙකට අමතරව හෙපටයිටිස් B කියන රුධිර පරීක්ෂණයත් අපි සිද්ධ කරගන්න ඕනේ. ඉතින් ඇත්තටම මේ රුධිර පරීක්ෂණ තමයි ගොඩක් වෙලාවට අපේ මහජනතාව අතර ප්‍රචලිත ක්‍රමයක් වෙන්නේ. ඉතින් කොහෙට හරි ගිහිල්ලා
ඒ අය මේ රුධිර පරීක්ෂාව සිද්ධ කරගන්නවා මේ කියපු රෝග තත්ත්වයන් වලට. හැබැයි ගොඩක් අය දන්නේ නැහැ ක්ලැමීඩියා සහ ගොනෝරියා සඳහාත් පරීක්ෂා තියෙනවා. විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ රෝග ලක්ෂණ තියෙන අයට මේ ක්ලැමීඩියා සහ ගොනෝරියා වලට අදාළ පරීක්ෂණ විශේෂයෙන් කොළඹ මධ්‍යම ලිංගාශ්‍රිත රෝග සායනයෙන් නොමිලේ සිදු කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි පෞද්ගලික අංශයේ මේ ක්ලැමීඩියා සහ ගොනෝරියා සඳහා පරීක්ෂාව තියෙනවා. හැබැයි මතක තියාගන්න ඕනේ කාරණේ තමයි තරමක මිල අධික බවක් තියෙනවා මේ ටෙස්ට් වල. හැබැයි කෙනෙකුට අවශ්‍ය නම් ඒ ගැන හරියටම දැනගන්න ඒ සඳහා අවශ්‍ය PCR පරීක්ෂණය කරගන්න ඒ PCR පරීක්ෂණය පෞද්ගලික අංශයෙන් උනත් කරගන්න හැකියාවක් තියෙනවා. විශේෂයෙන් ක්ලැමීඩියා සහ ගොනෝරියා කියන රෝග තත්ත්ව ගැන සලකනකොට අපි කතා කරා PCR පරීක්ෂණය තියෙනවා. ඒක තමයි හොඳම පරීක්ෂණය අපිට කරගන්න පුළුවන් නම්. හැබැයි ඒක කරගන්න බැරි අවස්ථාවකදී ඇත්තටම විශේෂයෙන් රෝග ලක්ෂණ තියෙන අයට අර අන්වීක්ෂය පාවිච්චි කරලා ඒ කියන්නේ නියදියක් අපි අන්වීක්ෂයෙන් බලලා අපිට යම්කිසි රෝග නිర్ణයකට එළඹෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් කෙනෙකුට ලිංගාශ්‍රිත රෝග සායනයකට ගියොත් රෝග ලක්ෂණත් එක්ක අපිට පුළුවන් ඒ පරීක්ෂණය කරලා ඒ කියන්නේ අන්වීක්ෂයෙන් කරන පරීක්ෂණය කරලත් යම්කිසි අවබෝධයක් ගන්න ඒ කෙනාට ගොනෝරියා හරි නැත්නම් එහෙම නැත්නම් ක්ලැමීඩියා කියන රෝග තත්ත්වය වැළඳිලා තියෙනවද කියන එක හරියට සොයා බලා ගන්න. ඊළඟට අපෙන් ගොඩක් අය අහන ප්‍රශ්නයක් තමයි කොයි කාලෙද මේක කරගන්න ඕනේ? යම්කිසි අනාරක්ෂිත ලිංගික සම්බන්ධයක් සිද්ධ වෙලා කොච්චර කාලෙකින්ද පරීක්ෂා කරගන්න ඕනේ කියන එක. ඇත්තටම මේකට එහෙම නිශ්චිත උත්තරයක් දෙන්න හරි අමාරුයි. මොකද ඒකට හේතුව තමයි විවිධ රෝගවලට අපි පරීක්ෂා කරන්න ඕනේ කාල ඒ රෝගය අනුව වෙනස් වෙනවා. හැබැයි ඉතින් මේක මතක තියාගන්න අමාරු හින්දා පොදුවේ අපි කියනවා නම් සාමාන්‍ය යම්කිසි අනාරක්ෂිත ලිංගික සම්බන්ධයක් වෙලා ඒ කෙනාට යම්කිසි රෝග ලක්ෂණයක් පහළ වෙලා නැත්නම් දැනට සති දෙකකින් මේ අදාළ පරීක්ෂාවන් සියල්ල සිද්ධ කර ගැනීම සුදුසුයි. ඒ වගේම තමයි මතක තියාගන්න ඕනේ විශේෂයෙන් අපි දන්නවා කවුළු සමයේ එහෙම නැත්නම් අර මුල් කාලේදී ටෙස්ට් වලට අහු වෙන්නේ නැතිව රෝගය තියෙන්න පුළුවන් විදිහක් තියෙනවා. විශේෂයෙන් HIV සඳහා අපි ඒ දේ නිතර සඳහන් කරනවා. ඉතින් එතනදී ඒ දේ අපිට හරියට බලා ගන්න ඕනේ නම් අර සිද්ධියට පස්සේ අනිවාර්යෙන් මාස 3කට පස්සේ නැවත පරීක්ෂා කර ගැනීම තමයි සිද්ධ කරගන්න ඕනේ. ඉතින් නැවතත් කියනවා නම් සති 2 ඒ වගේම තමයි මාස 3 සම්පූර්ණ වෙද්දී මේ සියලු පරීක්ෂණ කරගන්න පුළුවන් නම් අපිට ඒ අය ගැන හොඳ තක්සේරුවක් දෙන්න පුළුවන් මේ අයට ඒ අදාළ සම්බන්ධයට අදාළව යම්කිසි ලිංගිකව බෝවෙන රෝගයක් වැළඳිලා තියෙනවද නැද්ද කියන එක හරියට කියන්න. ගොඩක් දෙනෙක් තවත් අපෙන් අහලා ඉවලා තිබුණා කොහෙන්ද ඇත්තටම මේ පරීක්ෂණ කරගන්න කියලා. ඉතින් මේකට ඇත්තටම මම කලින් උත්තරයක් දුන්නා. මේ කතාවේදී පැහැදිලි වුණා රජයේ ලිංගාශ්‍රිත රෝග සායන වලින් මේ පරීක්ෂා කරගන්න පුළුවන් නොමිලේම කියලා. ඊට අමතරව පෞද්ගලික අංශයෙන්ුත් මේ රෝගවලට අදාළ පරීක්ෂා සිද්ධ කරගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම සඳහන් කරනවා නම් මේ HIV රෝගය සම්බන්ධයෙන් HIV පරීක්ෂාව සම්බන්ධයෙන් ඔයගලන්ට මොනවා හරි ඒ ගැන හරියට දැනගන්න අවශ්‍ය නම් ඒ පරීක්ෂණය සඳහා යොමු වෙන්න අවශ්‍ය නම් වෙබ්සයිට් එකක් තියෙනවා වෙබ් අඩවියක් තියෙනවා know for sure කියලා මම මේ වීඩියෝ එක පහලින් ඒකේ link එක දාන්නම්. ඉතින් ඒගොල්ලන්ට පුළුවන් මේ site එකට ගිහිල්ලා තමන්ගේ අවදානම මොකක්ද කියන එක තමන්ටම සොයන්ව අධ්‍යයනය කරගන්න. ඒ වගේම තමයි පරීක්ෂාව කරන තැනකට යොමු වෙන්නත් හැකියාව තියෙනවා. මේ වෙබ්සයිට් එක සහ ඒ වගේම මේකේ ඇප් එකකුත් තියෙනවා. මේ දෙකම පාවිච්චි කරලා ඒ අයට පුළුවන් අදාළ ස්ථානයට යොමු වෙලා තමන්ගේ පරීක්ෂාව කරගන්න. ඉතින් අවසාන වශයෙන් පරීක්ෂා ගැන කතා කරද්දී වැදගත්ම කාරණයක් තියෙනවා කියන්න. ඉතින් ඒක තමයි අපි දන්නවා ලිංගික සම්බන්ධයකට පස්සේ ගොඩක් අය කනස්සල්ලෙන් ඉන්නවා තමන්ට ලිංගිකව බෝවෙන රෝගයක් වැළඳුනාද නැද්ද කියලා. ඉතින් එහෙම ඉන්න අවශ්‍ය නැහැ. ඇත්තටම අපිට පුළුවන් පරීක්ෂාවකට ගිහිල්ලා මේ පිළිබඳ තහවුරු කරගන්න. විශේෂයෙන් පරීක්ෂාව ගැන සඳහන් කරනවා නම් තමන්ට ගොඩක් වෙලාවට බය තියෙන තමන්ගේ පෞද්ගලිකත්වය ආරක්ෂා වෙන එකක් නැහැ. තමන්ගේ රහස්‍යභාවය ආරක්ෂා වෙන එකක් නැහැ. මේකේ රිපෝට් එක මේකේ රිසල්ට් එක සමහරක් වෙලාවට ගෙදරට කෝල් කරලා කියයි. නැත්නම් තමන්ගේ සහකරුවෝ හෝ සහකාරියට මේ දේවල් කෝල් කරලා කියයි. එහෙම කියලා. එහෙම බයක් තියෙනවා. ඉතින් ඒ ගැන කියනවා නම් මේ
ලිංගිකව බෝවෙන රෝග සඳහා වන පරීක්ෂා විශේෂයෙන් අපේ රජයේ සායනවලදී ඒ විශ්වාසය රහස්‍යභාවය නැත්තම් අපි කියන පෞද්ගලිකත්වය 100% ආරක්ෂා වෙනවා. එම කිසිම ආකාරයකින් ඒ වෙන කෙනෙකුගේ වාර්තාවක් තවත් කෙනෙකුට අපි ලබා දෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ ආරක්ෂාවක් අපිට තහවුරු කරන්න පුළුවන්. ඉතින් ඒකින්ද බය නැතුව ඇවිල්ලා සායනවලට ඇවිල්ලා ඒ පරීක්ෂා සිද්ධ කරගන්න විශේෂයෙන් Tamanට යම්කිසි සම්බන්ධයක් තිබුණා නම් යම්කිසි සැකයක් තියෙනවා නම් රෝග ලක්ෂණ මතුවෙනකන් ඉන්නේ නැතුව අනිවාර්යෙන් ඇවිල්ලා පරීක්ෂණ කරගන්න කියන එක තමයි මට අවසාන වශයෙන් ඔයගලන්ට දෙන්න තියෙන පණිවිඩය. හොඳයි ඉතින් අද අපි ඇත්තටම කතා කරේ කොහොමද මේ ලිංගාශ්‍රිත රෝග නැත්නම් ලිංගිකව බෝවෙන රෝගයකට පරීක්ෂාව කරගන්න කියලා මොන වකවානු වලද කොහෙන්ද කරගන්නේ ඔය වගේ ගොඩක් දේවල් අපි කතා කරා. ඉතින් මේ කතා කරපු දේවල් ඔයගොල්ලන්ගේ දැනුමට එකතු වුණා කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඒ වගේම තමයි අද කතා කරපු මාතෘකාව විශේෂයෙන් ඔයගොල්ලෝ අපෙන් ඉල්ලලා ලැබපු මාතෘකාවක්. ඉතින් ඒ වගේම අපිට යෝජනා කරන්න අපි මොනවද ඉදිරියට කරන්න ඕනේ වැඩසටහන් කියලා. ඉතින් අපිට පුළුවන් ඒ ඕගොල්ලන්ගේ ඉල්ලීම් අනුව ඒ ඉල්ලීම් වලට හරියන විදියට ඉස්සරහට වීඩියෝස් සැලසුම් කරන්න. ඉතින් තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකක් අරන් එනකම් ඔබ සැමට සුබ දවසක්.